වැසි නොතකා මහ වැසි නොතකා තිමිරිගස්යායේ ජනතාව අදත් පාරට ඇවිත් තියෙනවා. මේ ජනතාව ඇයි පාරට එන්නේ? වැස්සේ මේ අවුවේ වැස්ස වේවා ඕනම අවස්ථාවක ඇයි මේ ජනතාව අදත් මේ පාරට ඇවිත් මේ වෙනසක් ඉල්ලන්නේ? මේ රටේ පාලකයෝ මේ රට බංකොලොත් කරලා අන්තිමේදී රනිල් රාජපක්ෂ අද බංකොලොත් කරපු රාජපක්ෂලව රැක මොකද්ද මේ නටන නාටකම? මිනිස්සු ඉල්ලන්නේ පද්ධති වෙනසක්. මිනිස්සු ඉල්ලන්නේ විසඳුම්. මිනිස්සු ඉල්ලන්නේ මේ රටට යහපත් ලස්සන රටක්. ඒක ඉල්ලලා පාරට එන එක වැරදිද? එදා ඉඳන් ගෝටකෝ ගම තිබිච්ච ඒ අරගලයේ කේන්ද්‍ර ඒ සාරය තමයි මේ දිගින් දිගටම මේ ඉදිරියට එන්නේ. වැස්ස අවුව නොතකා රට වෙනුවෙන් මේ ජනතාව අද තිමිරිගස්යායේ පාරට ඇවිත් තියෙනවා. ඉල්ලන්නේ පද්ධති වෙනසක්. ඉල්ලන්නේ සිස්ටම් චේන්ජ් එකක්. අපි දන්නවා මේ වෙනුවට ටිරාන් අරස්ට මාර වැඩේ වෙලා තියෙන්නේ. දැන් ඇවිල්ලා කියනවා එයා සල්ලි ගත්තේ නෑලු. එයාට දෙන්න ආවලු කෙනෙක් බ්‍රයිබ් කරන්න ආවලු. එයාට කප්පන් දෙන්න ආවලු. මේ ගානක් දෙන්න ආවලු ගත්තේ නෑලු. ඒ වුණාට එයාගේ නම තියෙනවා පැන්ඩෝරා පේපර් වල. ඇයි දන්නේ? පැන්ඩෝරා පේපර් වල නම දැන් මේ සම්බන්ධයෙන් මාධ්‍ය ආයතනයක් ඒ ටිරාන් අලස්කෙන් අහපුවම කියලා තියෙන දිවයින පත්තරේ අහපුවම කියලා තියෙන ටිරාන් අනේ මේ ඒකේ යාගේ නම විතරක් ඉලක්ක කරලා පැන්ඩෝරා පේපර් ගැන කතා කරන එක දුෂ්ට වැඩක්ලු. හරි වැඩේ. දැන් හොරුන්ටත් දුෂ්ටකම් අරව මේවා තියෙනවා. හොරුන්ටත් අයිතිවාසිකම් තියෙනවා. මේ බලන්න හොරුන්ගේ අයිතිවාසිකම් අහනවා. ක්‍රිස් ඉතින් මොකද හිතන්නේ? පැන්ඩෝරා පේපර්ස් වල නම එයාගේ නම විතරක් හයිලයිට් කරන එක වැරදිලු. මේ අයිලන්ඩ් එකට කියලා තියෙන්නේ ටිරාන් අලස්. සුබ සන්ධ්‍යාවක් චිරන්ත. අද අපේ 230 වෙනි දවස් 33 වෙනි දවස තිමිරිගස්යායේ පද්ධති වෙනසක් සහ වගවීම වෙනුවෙන් අපි හිටගෙන ඉන්නවා සුපුරුදු පරිදි. ඉතින් පැන්ඩෝරා පේපර්ස් ගැන කතා කරනකොට කලින් රාජපක්ෂලගේ සමීප ඥාතියෙක් වෙන නිරුපමා රාජපක්ෂ සහ එයාගේ තිරුකුමා නඩෙසන් එයාගේ ස්වාමි පුරුෂයා සම්බන්ධ වෙලා තිබ්බා. ඒක ලොකුවට ගියා. ඇමරිකා මේ ඔස්ට්‍රේලියන් මාධ්‍ය ආයතනයකුත් ඒක ගැන විකාශනයක් කරා. ඉතින් සුපුරුදු පරිදි ලංකාවේ හොරකම් නම් තියෙනවා. මහ පරිමාණ හොරකම්. හැබැයි අහුවෙන කවුරුත් නැහැ. අපි දකිනවා දැන් නිරුපමා රාජපක්ෂ ආයෙත් එළියේ එහෙම යනවා. ෆන්ක්ෂන් වලට යනවා. මේ හෝටල් වලට යනවා. සුපුරුදු පරිදි මිනිස්සු දෙකට තුනට නැවිලා ඒගොල්ලෝ පිළිගන්නවා. ඉතින් මේක තමයි ලංකාවේ තත්ත්වය චිරන්ත. හොරුන්ගේ පාරාදීසයක්. හොරකම් නම් තියෙනවා. මිනිස්සුගේ නම් පැන්ඩෝරා පේපර්ස් වලත් තියෙනවා. අනික එසේ මෙසේ ගණන් නෙමේ මහ පරිමාණේ ගණන්. ඒත් මුකුත් වෙන්නේ ඒගොල්ලොන් ආරක්ෂිතයි. දැන් ඉතින් අලුත්ම නම දැන් ඔයා කතා කරපු නිසා මම කියන්නම් අර ටිරාන් අලස් අපේ මහජන ආරක්ෂක ඇමති නේ ටිරාන් අලස් කියන්නේ. ඔව්. ඉතින් දැන් එයාගේ නමත් තියෙනවා. ඒ අතරතුර එයා ඇවිල්ලා අර වෙනද අර ඔය දේශපාලන ඇවිල්ලා කතා කියනවනේ නිකන් අර එක දෙයක් එනකොට ඒගොල්ලෝ වෙන කතාවක් කියනවා. අර ඒගොල්ලොන්ගේ අර ටෙන්ෂන් එක අර මේ වෙන පැත්තකට යවන්න. දැන් මං හිතන්නේ අවධානය ආන්න හරි අවධානය වෙනස් කරන්න. දැන් මොකද ටිරාන් අලස් ඇවිල්ලා කියන්නේ? අර කවුදෝ මේ හරක් කටායට ඇවිල්ලා මිලියන 700ක් දෙන්න හැදුවලු. එයාගේ කවුද එක්කෙනෙක් දෙන්න හැදුවලු. ඉතින් ඇයි ආරක්ෂක ඇමති නම් මේ මහජන ආරක්ෂක ඇමති නම් එයා ඒකට උගුලක් තියලා මේ බ්‍රයිබරි ඇන්ඩ් කරප්ෂන් එකට බ්‍රයිබරි කමිෂන් එකට කියලා අහු කරලා මේ මොකද්ද මේ ට්‍රැප් එකක් දාලා අහුව මොකද්ද ඒක අල්ලන්න තිබ්බනේ. අල්ලලා ඒ සල්ලි ටික ආණ්ඩුවට දෙන්න තිබ්බනේ. දැන් කියන්නේ අපිට ඉතින් මේවා සතපාකත් අපිට විශ්වාස නැහැ චිරන්ත. මේ අපේ අධිකරණ ඇමතිත් ඇවිල්ලා කියනවා පොලිසියෙන් ඇවිල්ලා කුඩු දානවලු මේ මොකද්ද මේ ඉන්වෙස්ටිගේෂන් මේ වෙනස් මේ චේන්ජ් කරන්න මේ ඒ වගේ වැඩ කරනවලු. ඊට පස්සේ ඇවිල්ලා කියනවා මේ මොකද්ද අර මේ එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාව සම්බන්ධව මේ එතන එක්කෙනෙක් චාමර සිල්වා කියලා පුද්ගලෙක් නෑ මොකක්ද 아무තු නම කොහොමරි නමකුත් හදාගෙන ඒ පුද්ගලයා මේ කප්පමක් ගත්තලු. ඉතින් එච්චරයි. එයා ඇවිල්ලා ඒවා කියනවා. ඊට පස්සේ නිහඬ වෙනවා. ඒක තමයි එයා කරන්නේ එච්චරයි. ඉතින් යාගේ වෙන දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් මේ වගේ ඇමතිවරු තමයි අපේ රටේ ඉන්නේ. හැබැයි චිරන්ත දැන් මේ රටේ මම කැමති මේ සතියේ මාතෘකා දෙකක් ගැන කතා කරන්න. එකක් ඒ දෙකම අපේ ජනාධිපතිට ඍජුවම සම්බන්ධයි. එකක් තමයි ආපහු සීනි බදු වංචාවක් මේ රටේ වෙලා තියෙනවා. මේ දෙවෙනි සීනි බදු වංචාව. පළවෙනි වංචාව උනේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති කාලේ.
ඒකේ ගාන මිලියන බිලියන 15යි. බිලියන 15යි. අද වෙනතුරු කවුරුත් ඒක ගැන ඒකට කීරේ ගිහිල්ලා නැහැ. කවුරුත් වග කියන්න නැහැ අපේ රටේ. right? රනිල් වික්‍රමසිංහ ජනාධිපති වෙලා අවුරුදු එකමාරක් වෙලා ඒත් අද වෙනතුරු කවුරුත් වග කියන්න නැහැ. අන්න අපි දැක්ක ගෝඨාභය රාජපක්ෂයි බැසිල් ලුයි ලංකාව බංකොලොත් කරපු බැසිල්ලයි මහින්දලා ඔක්කොම එකතු වෙලා මේ ආගමික නායකයන්ගේ මේ ආශිර්වාදයත් එක්ක අන්න පොට්ටුවේ 7 වෙනි අවුරුද්දේ මොකක්ද එයා සමරනවා. අන්න ඒ වගේ රටක තමයි ජීවත් වෙන්නේ. ඒත් මට කතා කරන්න ඕනේ මේ දෙවෙනි සීනි බදු වංචාව. එතන මිලියන 900ක ඒ කියන්නේ බිලියනයකට ආසන්න මිලියන 1000කට ආසන්න ගාණක්. ඒක වෙලා තියෙන්නේ 725 මං හිතන්නේ තිබ්බ බද්ද මේගොල්ලෝ රුපියල් 50කට වැඩි කරලා තියෙනවා. ඒ වැඩි කරන්න ඉස්සෙල්ලා ගෙනලා තියෙන මේ සීනි තොග වලින් ගන්න පුළුවන් ලාභේ ගණන් හදලා තියෙනවා මිලියන 900කට. ඉතින් කාටද මේ ලාභේ? අන්න කවුද මේ බදු වෙනස් කරන්නේ? ආර්ථික ඇමති. කවුද ආර්ථික ඇමති? රනිල් වික්‍රමසිංහ. එතකොට අපිට සාධාරණ සැකයක් තියෙනවා මේ වගේ දේවල් කරලා මේ සුළු මේ මොකද්ද ව්‍යාපාරයෙන් ටිකකට ඔය ලාභේ ලබලා දෙන්න මේ අපිට දුන්න ලාභයක් නෙමෙයිනේ. අපිට කිසිම වාසියක් හම්බ වෙන්නේ නැහැනේ. ඉතින් මේ ව්‍යාපාරික ලාභයක් හම්බ වෙලා ඒ ව්‍යාපාරිකෙන් ඒ ලාභය ඇවිල්ලා මේ දැන් ඊළඟ ඡන්දෙ වෙනුවෙන් UNP එකට දෙන්නද ඔය වැඩේ කරලා තියෙන්නේ. අපිට සාධාරණ සැකයක් තියෙනවා. හරි? එහෙම එකක්. ඒක නැත්තම් ජනාධිපති කරුණාකරලා අපිට ජනයාට කියන්න ඔබ මේ මුදල් ඇමති හැටියට ඇයි මේ තීරණය ගත්තේ? හදිසියෙම මේ තීරණය ගත්තේ කාටද? මේ කාලෙම ගත්තේ. කාගේ සුභසිද්ධිය වෙනුවෙන්ද ඔබ මේ තීරණය ගත්තේ? හරිද? ඔබතුමාව පොට්ටුවෙන් 134 දෙනෙක් ජනාධිපතියට පත් කරේ මේ වගේ වැඩ කරන්න නෙමෙයි. මේ වගේ වැඩ කරන්න වෙන්නේ නැති ඉතින් පොට්ටුවේ ඉතින් ඉන්න කට්ටිය අපිට හිතා ගන්න පුළුවන් මොන වගේ කට්ටියද කියලා. හැබැයි මහජනයා නම් මේවා අනුමත කරන්නේ නැහැ. ඉතින් වගවීම ජනතාවගේ ජනාධිපති කිව්වයි මම රාජපක්ෂලගේ යාළුවෙක් නෙමෙයි කියලාත් කිව්වා. ඉතින් හැබැයි රාජපක්ෂලා යන විදියට තමයි යන්නේ. ඉතින් අපිට සැකයක් තියෙනවා මේ රාජපක්ෂගේ යාළුවෙක් නෙමෙයි ඥාතියෙක්ද කියලා. හරිද? ඉතින් ඒක එකක්. අයි ශිරන්ත වික්‍රමසිංහ රාජපක්ෂ දෙවෙනි එක චිරන්ත මට කතා කරන්න ඕන තිබ්බ මට ඇත්තට දැන් ඒක මගේ ඔළුවට එන්නේ නැහැ. ඒක අපේ ආරක්ෂාව සම්බන්ධව. අපේ ආරක්ෂක ඇමති කවුද චිරන්ත? ජනාධිපති. හරිද? අපේ රටේ දැන් මාස 8ක් පොලිස්පති කෙනෙක් නැහැ. මාස 8ක්. හරිද? පොලිස්පති කෙනෙක් ඉන්නවා. ඒ මාස 8ට ඒ කියන්නේ අලුත් පොලිස්පති කෙනෙක් පත් කරලා නැහැ. මොකද්ද මේගොල්ලෝ කරන්නේ? 4 වාරක් පොලිස්පති කලින් හිටපු පොලිස්පති සීඩී වික්‍රමරත්නගේ කාලය දිගු කරලා තියෙනවා 4 වාරක්. මොකද්ද මේ රට චිරන්ත? අපේ ආරක්ෂක ඇමති වන රනිල් වික්‍රමසිංහට අපේ පොලිසියෙන් තෝරලා පත් කරන්න බැරිද? පොලිසිය සුදුස්සෙක් නැද්ද? IGP තනතුරට? මොකද්ද අපේ පොලිසියේ වැටලා තියෙන තත්ත්වය? මේ පොලිසිය තත්ත්වෙද මේ අපේ දේශපාලනයන්ගේ මේ නාටකද මේවා? අපේ පොලිස් අපේ හොඳ පොලිස් සේවාවක් තියෙනවා. හොඳ පොලිස් නිලධාරීන් ඉන්නවා. ඒ වගේ ඉන්න රටක ඒ වගේ ඉන්න පොලිස් සේවාවක ඇයි පොලිස්පති කෙනෙක් පත් කරන්න බැරි? ඇයි මාස 8ක් එකම පුද්ගලයා මේ සේවාව දිගු කර යන්නේ? කාගේ වමනාවටද? කාව පත් නොකරන්නද? කාවද පත් කරන්න හදන්නේ ඒගොල්ලෝ? ඉතින් චිරන්ත මේ දෙකටම ඍජුව කියන්න ඕනේ අපේ ජනාධිපතිතුමා. ඇයි? ඔහු තමයි මුදල් ඇමති, ඔහු තමයි ආරක්ෂක ඇමති. ඉතින් අපි අහනවා අපේ ජනාධිපතිතුමාගෙන් ඔබ මොකද්ද කරන්නේ? ඔබට මේක කරන්න බැරි නම් ඒ ඇමතිකම් ඒ විශේෂ වැදගත් ඇමතිකම් දෙක කරුණාකරලා කරන්න පුළුවන් එක්කෙනෙක් බාර දෙන්න. ඔබට කරන්න බැරි නම් ඔබට වෙලා වැඩි නම් මේ කියන්නේ අපිට තේරෙනවා ඉතින් දැන් මේ අවුරුදු එකමාරට 13 පාරක් රට ගියානේ. ඉතින් වෙලා නැතුව ඇති. වෙන රට යනකොට දැන් මේවා කර ඉන්නත් බෑනේ. ඉතින් ප්‍රශ්නයක් නෑ. ඉතින් කරන්න පුළුවන් එක්කෙනෙක් පත් කරලා වා රට යන්න එන. වා රටම ඉන්න. අපේ විදේශ ඇමතිට වඩා මං හිතන්නේ අපේ ජනාධිපති රටින් පිට. ඉතින් කරුණාකරලා මේ පොලිස්පති ප්‍රශ්නේ ඉක්මනට විසඳන්න. කරුණාකරලා ජනයා හැටියට වගවීම වෙනුවෙන් සහ පද්ධති වෙනසක් වෙනුවෙන් කතා කරන අපි බලාගෙන ඉන්නවා මේ සීනි බදු වංචාව දෙවෙනි පාරට ඔබතුමා යටතේ කොහොමද මේක වුනේ කියලා. ඇයි ඔබ මේ බදු වෙනස් කිරීම කරේ? කාගේ පිටටද? කාට උදව්වක් වශයෙන්ද මේක කරේ? කරුණාකරලා අපිට කියන්න. බොහොම ස්තුතියි. විශේෂයෙන්ම අපි මෙතන තේරුම් ගන්න ඕන කාරණාව මේ කට්ටියට දැන් යන එනමන් නැහනේ. දැන් මේ මැතිවරණයක් තියන්න සල්ලි ඕනේ.
මේ සල්ලි දෙන්න දැන් ස්පොන්සර්ස්ලා ඕනි. ඉතින් ව්‍යාපාරිකයන්ගෙන් තමයි බොහෝ විට මේක ගන්න වෙන්නේ. ඉතින් ඒ සඳහාද මේ දේවල් සිද්ධ කරන්න කියන එක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. සාධාරණ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අපි යන් ඊළඟ මාතෘකාව අද so what do you think what is happening? Well, May I'd like to... Vasse, May Vasse, in the rain, you all are here. All right, so I want to talk a little bit මගේ poster එක ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ. දැන් අපි Mr. අපේ පර්ණ ප්‍රෙසිඩන්ට් එක්ක හුඟක් ස්කෑම්ස් තිබුණා, ගාලික් ස්කෑම් තිබුණා, ෂුගර් ස්කෑම් තිබුණා. එතකොට දැන් Mr. ක්ලීන් ආවනේ. දැන් Mr. ක්ලීන් එක්ක මොකද්ද වෙලා තියෙන්නේ? ආයිමත් අර ගැසට් notifications ඇවිල්ලා මේ duties ඉන්ක්‍රීස් කරනවා ඩ්‍රොප් කරනවා පොඩි වෙලාවකට කාගේ බෙනිෆිට් එකටද දැන් ළඟදී අපි දන්නවා මේස් එකක් තිබුණා sugar තව sugar scam එකක් again from 25 cents gone back up to 5 rupees who is making money who is getting now we know that the last bond scam it may not be officially written on a piece of paper but everybody knows that that bond scam helped fund the election is that what this is funding the commission from this for dropping duty is that what is being going to be used for the election next year and in the meantime the 500,000 taxpayers are made to fork out more and more money the VAT has gone up to 18% electricity from January electricity is going up by approximately 18% to consumers I believe the industry is to about 12% and why for 5%. These kind 5% I think. I think it's about 12% no for industry. I heard somewhere it maybe they are saying numbers so I want to know why this is happening and now today we don't know whether it's true or false yet it will come out in the media I think in days to come that the Sri Lanka cricket and the cricketers are tax exempt why are they not paying taxes if they get to the level where they are earning enough money to pay taxes, that's not encouraging at the grassroots levels. So I'm sick of this. I'm sick of the same people being burdened for mismanagement, corruption. It has got to stop. We need good governance. And if our current president is unable to do it with the makeup in parliament at the moment, have a general election and change it. Unless you're just too frightened to go to the polls. Bye the danne naha. Bye. මොකද ඔක්කොමලා එකයි දැන් SLP ද UNP ද ඔක්කොම මට පේන්නේ ඔක්කොම හොරු අපි ඇති වෙලා තියෙන්නේ කොච්චර මේ මිනිස්සු කන්න නැතුව ළමයි ඉස්කෝලේ යවන්න බෑ බඩගින්නේ the poverty has gone up I think to 37% now of families don't they have a conscience හිතන්නේ නැද්ද මේ මිනිස්සු ගැන කන්න බැරි මිනිස්සු thank you මේ පාලකයෝ කවදාවත් මේ රටේ දුප්පත් මිනිස්සු ගැන හිතන්නේ නැහැ. ඒකට හේතුව ඒගොල්ලෝ ගැන විතරනේ හිතුවේ. ඒගොල්ලෝ ගැන විතරයි හිතන්නේ. අපේ රටේ එදා ඉඳන් දුප්පත් මිනිහා පීඩාවටපත් වුණා, පොසත් මිනිහා රැකුණා. ඒක තමයි ක්‍රමවේදය. ඒගොල්ලෝගේ කට්ටිය රැක ගන්නවා. ඒගොල්ලෝගේ කට්ටිය එක්ක වැඩ කර ගන්නවා. අහක ඉන්න අසරණ මිනිස්සු හැමදාම දුක් විඳිනවා. Would you like to say something today? ඉතින් මේක තිමිරිගස්සාය අද මේ හොගාලා වහිනවා උඩ බැලන්ස් කරගන්න වෙලා තියෙන්නේ උඩ බැලන්ස් කරගන්න අස්සේ ඉන්නේ අපේ සමාජිකයෙක් ඇවිල්ලා දෙනවා මොකද හිතන්නේ මේ දවස්වල දැන් බලන්න අර ටිරාන්ගේ රෙදි ලෙෆ්ට් ඉතින් හැම තැනම යුක්තිය ඉටු වෙයිද පාස්කු ප්‍රහාරයට අරකට මේකට මොකද හිතන්නේ මේ දවස්වල මේ දවස්වල මේ පෞගිය සති සීගිරිය පැත්තේ යනකොට මේ එක පන්සලකට පොඩ්ඩක් වැඩියා මම ගියා එතන වැඩ සිටින හාමුදුරුවෝ අපූර්ව කතාවක් මට කිව්වා ඒක තමයි බිම්බිසාර රජුරුවන් ගැන රජු සමයේ කතාවක් ඒ තමයි බිම්බිසාර රජුරුවන්ගේ රජු සමයේ රාජ්‍ය ගැන විචාරනකොට එක අධිකරණ විනිශ්චය දෙන පුද්ගලයෙක් කියපු කතාවකට ඊට පස්සේ යාගේ යාළුවෙක් කියලා තිබුණා මේ ඒ කතාව එහෙම වැරදි ඒ විදිහට දඬුවම් ලැබෙනවා මේ කරන මහා පාපයක් ඒ විදිහට කරන්න එපා කියලා. පස්සේ එතුමා ඒ අධිකරණ විනිශ්චයකතුමා මේ ඒක තේරුම් අරගෙන ඒ වැරද්දට සමාව අරගෙන තියෙනවා.
කොහොම හරි එදා රෑම එතුමා කලුරිය කරලා තියෙනවා. කලුරිය කරපුවාම මේ හරි අපූර්ව වැඩක් වෙලා තියෙනවා. ඊළඟ ආත්මේ ඉපදෙනකොට ඉපදිලා තියෙන්නේ අපූර්ව විදියකට. උදේවරුවට එතුමා දිව්‍ය ලෝකේ දිව්‍ය ලෝකේ සුර සප සම්පත් විඳිනවලු. රැට තමුන්ගෙම මස් කඩාගෙන කනවලු. ඉතින් මේක මේ අපූර්ව විදියක්ලු. මොකද සාමාන්‍යයෙන් අපි අහලා තියෙන්නේ එක්ක ඒ ගොඩ එක්ක මේ ගොඩ. ඉතින් මෙතුමගේ මොකද්ද මේ ක්‍රියාව කියලා. පස්සේ දවසක් නාරද හාමුදුරුවෝ එතනින් වඩිනකොට මේ ප්‍රේරිතයා කියනවලු කතා කරලා මට මෙහෙම අකරතැබ්බයක් වුණා කියලා. මොකද්ද කියලා අහනකොට ධම්මපදයක් කිව්වා. මට මේ මොහොතේ ධම්මපදේ හරියට මතක නෑ. නමුත් ඒකේ තේරුම මට කිව්වා. ඒක තමයි ඇත්ත බොරු කිරීමත් බොරු ඇත්ත කිරීමත් නිසා තමයිලු එහෙම දඬුවමක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් අද අධිකරණය ගැන ගත්තොත් ඒගොල්ලන්ට හිතනවා නම් එළව විතර මෙලොව විතරයි තියෙන්නේ එළව කියලා දෙයක් නෑ කියලා. අපි බලන් ඉමු මොකද වෙන්නේ කියලා. මොකද අපි ඇත්ත ඇතිසැටියෙන් නොදැක්කත් ඒගොල්ලන්ට හෘද සාක්ෂියක් තියෙනවා. මේක රටේ මිනිස්සු වෙනුවෙන් කරන්න ඕනේ දේවල්. කොහොමද ඒගොල්ලන්ට මතක් වෙන්නේ මේක ඇවිල්ලා හුදෙක් දේශපාලන තැකීමක් කියලා ඕචලගේ කතාවට කියන්නේ. එතකොට ඒගොල්ලන්ට එහෙමම හිතෙන්නේ නැද්ද ඒගොල්ලන්ගේ පැත්තෙන් කතා කරලා මේ ජනතාවගේ ප්‍රශ්නේ පැත්තෙන් කොහොමද කියලා. අපි මෙහෙම මේ වැස්සේ වුණත් මෙතන මේ එකතු වෙලා ඉන්නේ. මේවා සාමාන්‍ය විනිශ්චයක් තියෙන්න ඕනේ. ලෝකෙට ආලෝකයක් වෙන්න ඕනේ. ඒ වගේම තමුන් ඉන්දියාවේ තීන්දුව දෙනකොට බලන්න හෘද සාක්ෂියට එකඟව අපිට දෙන්න බෑ කියලා දුප්පත් ගොවියගේ පැත්ත ගන්න කොච්චර අනන්ත නඩු තීන්දුව දෙනවද? දැන් මේ දීප තීන්දුවෙන් මොකද වෙන්නේ? මම හිතන්නේ දැන් ආය අපීල් කරනවා. ඒක අපීල් කරනවා. අපේ රටේ වෙලා තියෙන්නේ එක අධිකරණයකින් ඔබට යුක්තියුතු නැත්නම් තවත් අධිකරණයකට යෑමට හැකියාව තියෙනවා. ඒක තමයි ලෝකයේ ක්‍රමවේදය. වැරදි තීන්දුව දීලා අර ඒ දවස්වල අර කවුද එක්කෙනෙක් දැන් නිදහසුත් උනානේ අර කවුද අර මේ මොනවාද අර දේශපාලන මිනිමැරුමක් කරලා ඇතුළට ගිහිල්ලා මොනවාද අර මේ එක්කෙනා ඊට පස්සේ ඇවිල්ලා මේ දේවල් එයා ඒ කියන්නේ ඊට පස්සේ එයාව නිදොස් කොට නිදහස් වුණා. ඒ කියන්නේ අධිකරණයකින් වරදකරු වෙන්න පුළුවන්, ඕ නිදොස් වෙන්න පුළුවන්. හැබැයි අනිත් අධිකරණයේ වරදකරු වෙන්න පුළුවන්. ඒක තමයි ක්‍රමවේදය. හැබැයි මතක තියාගන්න රටේ මිනිස්සු මේව ගැන අවදියෙන් ඉන්නේ. ඉතින් මෙන්න මෙහෙම දෙයක් වෙනකොට අපි එක දෙයක් තේරුම් ගන්න ඕනේ. මේවා බලන්න මේගොල්ලෝ ඇවිල්ලා ගුරුවරු නම් ගුරු උපදේශකවරු නම් දෙන වැරදි පූර්වාදර්ශ යම් කිසි විදියකින් ඉහළ අධිකරණයක් මේ තීන්දුවටම බලපෑමක් කළේ ඒ තීන්දුවම ලබා ගත්තොත් කොහොම පූර්වාදර්ශයක්ද රටේ අධිකරණයට ඉදිරියේ ශිෂ්‍යවන්ට හම්බෙන්නේ? ඊට පස්සේ බිහි වෙන උගත් නීතිඥ මහත්වරුන්ට මොන වගේ දෙයක්ද වෙන්නේ? රටේ අධිකරණ පද්ධතියට මොකද වෙන්නේ? මේ වගේ දේවල් වෙන එක නම් බොහොම සාධාරණ නෑ. රටේ සාධාරණ යුක්තියක් වෙන්න නම් ලෝක සභා ධර්මයේ මම කොයි වෙලාවෙත් කියන දේ තමයි දෙවි දේවතාවුන් වහන්සේලා තේරුම් ගන්න ඕන එකක් තමයි මේ දේ හැමදාම වෙන්න තියන්න එපා. අපිට හින්දි චිත්‍රපටි වගේ වෙන්න ඕනේ නෑ. එකපාරටම අහසෙන් ඇවිල්ලා එහෙ නගහලා මේව කන්න. නමුත් මොනාරි සාධාරණයක් වෙන්න ඕනේ. ඒගොල්ලන්ට ටිකක් මතක හිටින්න කනේ පාරක් ගහනවන සභා ධර්මයේ මං හිතනවා මීට වැඩිය හොඳයි කියලා. ඒකම දැන් ගන්න අනිත් අතට දැන් මොනවද මේ ඇවිල්ලා මේ කියන්නේ ජනසම්මත වාදී නොවන ජනාධිපතිවරයෙක්ට ජනතා අප්‍රසාදයෙන් ඉන්න රජයකට ඇයි මේ ලෝක බැංකුව මේ වගේ පිළිගැනීමක් අරගෙන කතා කරන්නේ? මේක කොච්චර වැරදිද? මිනිස්සු පාරට බහිනවා. මේගොල්ලෝ රටේ දේශපාලනය ගැන දන්නේ නැද්ද? නෑ, ඒගොල්ලෝ දන්නවා. දැන මොකද කරන්නේ? ජනතාව අවදි නැති හින්දා ජනතාව ඕන දෙයක් කරයි. අපේ වැඩේ කරනවා නම් මොකා හරි ලව්වා කමන්නේ නැහැ කියලා. මම දැක්ක ළඟදී 15 අංගල බිස්සුම් කියන ත්‍රිකුණාමලයේ ගිහිල්ලා මේ ටැංකිය අපේ මේ බලෙන් ලියාගන්න මේ කවුද ඉන්දියාවේ උත්තමාවියක් ආවලු. මේ බන්නේ ඒ වෙලේ කියනකොට මගේ හිතට දැනෙච්ච දුක, මගේ හිතට දැනෙච්ච වේදනාව පාලකයන්ට ඇති වෙන්නේ නැද්ද? අංශු මාත්‍රකින්වත් මේවා වැරදි නැද්ද? අපි හැමදාම කතා කරන්නේ මොනවද? හැමදාම අසාධාරණ වෙනුවෙන් අපි නැගිටිනවා. හැමදාම කතා කරනවා. ලෝක නායකයෝ මොකද කරන්නේ? බොරදියේ මාළු බානවා. ඒගොල්ලන්ට තාප වෙනවා. ඇත්තටම මේ විදිහට කරන එක වැරදි. රටේ මිනිස්සු මේවා කරන පාන් කියා ගන්න බැරුව ඉන්නේ.
දැන් බලන්න සමහරවිට කතා කරන සමාජ මේවා ගැන ගිහිල්ලා අහනවා ක්‍රිකට් මැච් ගැන මොකද වෙන්නේ කියලා. ඔය කියන්නේ අපෝ කතා කරන්න දෙයක් නැහැ කියලා. මිනිස්සුන්ට කතා කරන්න දෙයක් නැද්ද? මිනිස්සු පූර්ව සූදානමක් නැද්ද තමයි මේ මොනද රටට වෙන්නේ කියලා කියන්නේ. චම්මි සිල්වත් හොඳටම ඇතිනේ හිටියා. දැන් හොරා කෑවා මේවා කරුවා. රටේ ගැන ඔච්චර කාලයක් තිබුණේ මහත්මා ක්‍රීඩාවකට ක්‍රිකට් විතරයි. දැන් ඒකත් ඉවරයි. එකෙක් අස් වෙනවා ඕන එක එතනම පුටුවේ ඉඳගෙන ඉන්නවා. චම්මි සිල්වා ඔය ඕනේ නැහැ. අපි ක්‍රිකට් ගැන ලොකෝට මෙතන කතා කරන්න අපිට අවශ්‍ය නැහැ. නමුත් අපි දැවෙන ප්‍රශ්න අපි රටේ මිනිස්සු විදිහට අපි කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් තව මෙහෙම ගියොත් අභාග්‍ය. දැන් ඒ මැදට කුසල් තවත් බයිලා කියවනවා. හෙට තියෙන මැච් එකයි ඊළඟ මැච් එකයි දිනන බලාපොරොත්තුවක් තියෙනවලු. මොන බම්බුවකටද ක්‍රිකට් දන්නවනම් ක්‍රිකට් naayකයා නම් ඒෂියා කප් එකේ ෆයිනල් වල කැත විදියට පෙරදුනා නම් ෆස්ට් බැට් කරලා ඉන්දියාව ආයෙත් ඉන්දියාවටම බැට් කරන්න දුන්නේ. එතනම හොරයක් තියෙන්නේ නැද්ද? කොහොමද එහෙම වෙන්නේ? ආයතරයක් කන්න බල අපිට එහෙම ලොකු ගණන් එලෝගෙන යන්න බෑනේ. අපි තාම ස්ථාවර මට්ටමේ නෑනේ. අපිට ඉස්සලා බැට් ගන්න තිබුණා. මෙතන මොකක් හරි හොරයක් තියෙන එතනම. ඒ ගැන බලන්න ඕනේ ජනතාව අවදියෙන් ඉඳලා. කොහොම වුණත් අපිට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ අපේ පොදු ජනෙක්වත් පෙරමුණේ ඉන්න මන්ත්‍රීවරු කියනවා අපි ආයවැයේදී බලමු කියලා. අපි දන්නේ ඒගොල්ලන්ගේ නපුංසක ලීලාව මොකක්ද කියලා. ඒ විදියට වැඩ කළේ වෙලා අන්තිමට ඡන්දෙදී අත උස්සනවා මොන හරි කියාගෙන. මිනිස්සුන්ට අර චිරන්ත ඔබතුමා කිව්වා වගේ මිනිස්සුන් අවදියෙන් නෙමෙයි දින්නේ අධිකරණ පද්ධතිය වගේම මේ ආයවැයට කොහොමද ඡන්ද දෙන්නේ කියලා. එහෙම කර තාමත් නැත්තම් තාමත් අසුචි කන පුද්ගලයෝ නිසා තමයි තාමත් මේගොල්ලෝ බේරිලා ඉන්නේ. පුද්ගලයා බුද්ධිමත් වෙන්න ඕනේ. බුද්ධිමත් වුණොත් තමයි වහල් බයෙන් මිදලා අපේ රටට සාධාරණ කිච්ච වෙන්නේ. එහෙම මුකුත් වෙන්නේ නැහැ. දැන් එතකොට B report එක ගැන මම හිතන්නේ තියන්ට ඔබ කතා කරයි. ඒක ටේබල් කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා එක්ක අන්න කුමාර දිසානායක එහෙම නැත්නම් විපක්ෂ නායකතුමා. අපි ඒ ගැනත් අවදීන් කියන එක අවසාන වශයෙන් කියන්න ඕනේ. අවසාන වශයෙන් අරගලයට ජය වේවා, මව්බිමට ජය වේවා කියලා මම සුබ පතනවා. ස්තුතියි කියලා. බොහොම ස්තුතියි. ඉතින් ජනතාවගේ අදහස් හිත් වේදනාවෙන් ඉන්න මිනිස්සුන්ගේ අදහස් ඉතින් මේ ජනතා අදහස් වලට අපි නැවත යොමු වෙමු. Yeah, would you like to say something? Yes, actually I have a question. I would like to know what the government plans to do because the second tranche of IMF funding was not given to us. එහෙම කියලා අරයා කිව්වා නේද? බන්දුල ගුණවර්ධන ඒ හින්දා තමයි ලැබුණ නැත්නම් ñක් ගාලා නිකන් ලැබෙනවයි කිව්වට ලැබුණ ñක් එකක් ආවා. බන්දුල ගුණවර්ධන මොනවා කිව්වත් පුවත්පත් වාර්තා අනුව අපිට ආරංචි වුණේ මේ දෙවෙනි ඉන්ස්ටෝල්මන්ට් එක නැත්නම් ට්‍රාන්ච් එක ලැබෙන්නේ නැහැ කියලානේ. ඒගොල්ලෝ අපිට දෙන්නේ නැහැ කියලා විශේෂයෙන්ම good governance principles නැති නිසා. එහෙම තමයි පුවත්පත්වල තිබුණේ. ඉතින් හරි අපිට ලැබුණ නැහැ කියමු. දැන් ඊළඟට ආණ්ඩුව මොකද කරන්න යන්නේ? What is the government going to do now that the second tranche or installment is not coming? Shouldn't they tell us the people what they plan to do now? Shouldn't they have had an option B or a plan B or some kind of response? What did they tell the IMF when the IMF said, look, you have not achieved these promises or KPIs or whatever it is? What did the government say? Now we don't know any of that. All we know is that the second installment of funding is not coming. They're not giving it to us. If the government considers themselves to be the elected representatives of the people, then we the people have a right to know what they plan to do now. Because we all know that Sri Lanka is in a pretty difficult economic situation, and the IMF bailout was what was supposed to rescue us or help us regain financial stability. So now that the IMF bailout was for whatever reason refused the second installment, what are we doing now? If we are the Democratic Socialist Republic of Sri Lanka, and I think that's the name that our country is given, where's the democracy if the representatives of the people don't tell us what they plan to do when there is a setback like this? So that's my question. ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. දැන් IMF එක දෙවැනි වාරිකය දෙන්නේ නැත්තම් මිනිස්සු මොකද්ද කළ යුත්තේ? දැන් මොකද්ද ආණ්ඩුවේ සැලැස්ම? දැන් ආයේ තෙල් ටික නැති වෙනකන් ඉඳලා ගෑස් ටික නැති වෙනකන් ඉඳලා ආයේ රනිල් ගෝ හෝම් කියනකන්ද ඉන්නේ. නැත්තම් මේක මේ වැඩපිළිවෙල දැන් IMF එක ඉල්ලන්නේ යහපාලනයක් නැහැ. කියන්නේ විශේෂයෙන්ම මානව හිමිකම් කඩකිරීම ලංකාවේ වැඩි වුණා.
අතිරේක ලෙස. ඒවා මේ කරපු නාඩගම් වලපු ටිරානලස්ලට දේශබන්දුලට අරගොල්ලොන්ට මේගොල්ලොන්ට නීතිය ක්‍රියාත්මක කරලා ඒ මිනිස්සුන්ට ඒ මානව හිමිකම් කඩ කිරීම වලට අදාළ නඩු දාන ඒ දේවල් ටික කරලා නීතිය කෙරෙහි නැවත අධිකරණය කෙරෙහි නීතිය කෙරෙහි මානව හිමිකම් කෙරෙහි නැවත ලංකාවේ ප්‍රතිරූපය ගොඩ ගන්න එක නෙමෙයිද දැන් මේගොල්ලෝ කරන්න ඕනේ. ටිරානලස්ව අනිවාර්යෙන් නීතිය ක්‍රියාත්මක කරන්න ඕනේ දූෂණය වරද යටතේ. මොකද එයා මේ දේවල් කරේ ඔය පොලිසිය බොහෝ අය වැඩ කළේ මේ පාලන තන්ත්‍රය රැක ගන්න. තව කෙනෙකුට වාසියක් සිදු වෙන ආකාරයෙන් කටයුතු කරන දූෂණය. එහෙම නැත්නම් දූෂණ නීතිය ක්‍රියාත්මක කළා මේ පොලිසිය බර ගානකට නඩු දාලා ඔය කට්ටිය ඇමතිවරු සිටට නඩු දාලා වගවීම ඇති කරන්න. එච්චරයි. ඕක ලොකු දෙයක් නෙමෙයි. කරලා IMF එකට කියන්න ඕන අපි වගවීම ඇති කරා යහපාලනයක් ඇති කරා මානව හිමිකම් සුරකින්නවා. එහෙනම් අපිට මේවා කරන්න කියලා. මේගොල්ලෝ ඒක දැන් කරන්න දෙන්නේ. දැන් ඉතින් මාර තැනකට රනිල් වැටෙන්නේ. ඒකනේ දැන් මේ වෙන්න යන්නේ. ඉතින් ජනතාව මේ ආකාරයෙන් පාරට එන එක වැරදිද? ඔක්කොමලා තෙල් පෝලිං වල එනකොටද දැන් ඊට පස්සේ අරගලය අවශ්‍ය වෙන්නේ. ඒක කරගන්න එක නෙමෙයි අපේ අවශ්‍යතාවය. අපිට අවශ්‍ය මේ ප්‍රශ්නේ විසඳ ගන්න. Would you like to say something? චිරන්ත ඇති චිරන්ත අපි දැන් මෙතන බලන්න අපි අද 233 හරි දවස් අපි මෙතන හිටගෙන. ඇයි අපි මෙතන හිටගෙන ඉන්නේ? අපිට සිස්ටම් චේන්ජ් එකක් ඕන හන්දා. ඉතින් මම නම් කියන්නේ දැන් හොඳටම ඇති මැතිවරණයක් තියන්න. එතකොට ජනතාව ඒගොල්ලන් කියයි මොකද්ද වෙන්නේ කියලා. හැබැයි මම ජනතාවටත් කියන්න ඕනේ සිහි බුද්ධියෙන් කල්පනාවෙන් ඒ වෝට් එක පාවිච්චි කරන්න. ඔය නිකන් කවුරු හරි ඇවිල්ලා සහනයක් සහන පැකට් එකක් දුන්නට ඔය සල්ලි ටිකක් විසි කළාට don't get caught to those things. Please think and put your vote properly for the right person. That's all I need to say. ඉතින් බුද්ධිමත් ලෙස ඡන්දය භාවිතා කරන්න ඕන කාලයක්. Auntie Tassie, would you like to say something? Yeah. ඉතින් කොහොමද මේ දැන් රනිල් මහත්තයා දැන් ඔන්න පඩි වැඩි කරන්න යනවලු රජයේ සේවකයන්ගේ. ඕගොල්ලොන්ගේ පඩි වැඩි වෙයිද? පඩි වෙයි යාගේ බැංකුවට යයි. එදා කිව්වා අපිට කිව්වනේ අර රජයේ සල්ලි වගේ අපිට දානවා කියලා 15000 දෙනවා කිව්වනේ. 15000න් ආරයි දෙන්නේ. සමහර එක විදිහට මම දැන් කොහොමද මම දන්නේ නැහැ. මට 4500 නැහැ 4යි මට දෙන්නේ. ඒක දවස් 3කට පස්සේ එදා ලංකා බැංකුව මැසිම කැඩිලා අරකද මේකද මේව කරා. ඊට පස්සේ මම කියන්නේ මට ලිකයිද පස්සේ ඉම්රාන් අයියා. ඊට පස්සේ මම මේ දවස් දෙකකට පස්සේ ගියා. ඊට පස්සේ දුන්නා මේ අප්ඩේට් කළා ඒගොල්ලෝ කිව්වා 4500 තියෙනවා. 500 නා 4යි දුන්නේ. මේ සමහරක ඒක ලොකු දෙයක්. මම කමාන ඕගොල්ලෝ ලොකු වෙන්න පුළුවන් කමාන. ඒගොල්ලෝ කීප ගන්න ඔබ දෙන්නේ 15000 කිව්ව 15000 දෙන්නේ නැහැ. ඒගොල්ලෝ කියනවා මේ ලෙඩ දුන්ට අරුමුටල දෙන්නේ. ඉතින් අපිට මටත් ලෙඩ තියෙනවා මම ප්‍රෙෂර් තියෙනවා මම ඔපරේෂන් කරලා මාට රැචි තියෙනවා. අපි පුතා ඔක්කොම ෆෝමේ පුදු වලට අම්මට වැඩ කරන්න බෑ මේකයි කියලා කිව්වා. ඉතින් මේ ඒක මොකද ලෙඩ තියෙන මිනිස්සුන්ට වැඩියෙන් දෙන්නේ. බොරුනේ මේක ඊට පස්සේ කියන්නේ මේගොල්ලෝ කියන්නේ මේ ඒක අවුරුදු දෙකක් දීලා නවත්තන්න පුළුවන්. අපි ජාතික ගීය දැන් ගායනා කරන මේ අවස්ථාවේදී නමෝ නමෝ මාතා අප ශ්‍රී ලංකා නමෝ නමෝ ඉතින් මේ අවස්ථාවේ ඉතින් අරගලය අද තිමිරිගස්සායේ අවසන් වෙන. Would you like to say something today? Well, Chiranta, we have seen so many shocking things lately. I mean, I think the biggest thing that's worrying me is this Sri Lanka cricket. You know, I mean, I know cricket is an unpredictable game. We have our good days, we have our bad days. But when you look at the salaries of the officials and you look at the fact that we scored 55 runs, you sometimes wonder, you know, what's happening. And then I was thinking, you know, we had really good cricketers in the past, right? The likes of Siddharth Vettamoni, the likes of Ranjan Madugala, you know, all of those Hashanti Lekaratna. And then I was thinking to myself, Chiranta, these people had normal jobs.
and they played cricket in their free time as a hobby or whatever it is, you know. It wasn't a business. It wasn't something that gave them their bread and butter. I think that is where there is a difference now. You know, nowadays this is like their job, this is like their, you know, means of survival, and suddenly all sorts of funny things are happening, Chiranta. I just cannot understand it. There seems to be so much of friction, even in the officials. There's a Tilanga Thumadipala faction, there's a Arujuna Ranatunga faction, there's another faction. What is this? You know, we need one board of credible, decent human beings who will run this, and really we can turn around our cricket. You know, that's something that shocked me this week. Diana Gamage's verdict shocked me this week. The fact that Tiran Alas says that somebody came and tried to bribe him for 700 million and he didn't think of arresting that person. I don't understand, Chiranta. You know, to just say that somebody came and tried to bribe him but he didn't take the bribe and he let the guy also get away. So, I don't know, it's lots of little things that have been really shocking this week, Chiranta. Let's hope we have a better week next week. Thank you. And මතක තියාගන්න මේ අපේ ලංකාවේ ක්‍රිකට් ගොඩ දාන්න නම් අපේ මේ රටේ දූෂණය මේ පද්ධතිය වෙනස් වෙන්න ඕනේ. ඒ හින්දා කවුරු හරි හිතනවා නම් ක්‍රිකට් මැච් ටික ගොඩ දාගෙන අපිට මේ රටේ ප්‍රශ්න විසඳන්න පුළුවන් කියලා ජනතාව ඒක හැබැයි පාලකයන්ගේ මතය. ජනතාව මැච් ටික දිනවන විදියට ටීම් එක හදලා සතුටෙන් තියලා අපි මංකොල්ලකම කියන තැනට අපිට ඉඩ දෙන්න බෑ. ඉඳා අපි මේ පද්ධතිය වෙනස් කරගමු. ආදරය අරගලයට ජය වේවා, ශ්‍රී ලංකාවට ජය වේවා. ඔබටත් එන්න පුළුවන් සෑම ඉරිදා දිනකම සවස 6ත් 7ත් අතර මෙම ස්ථානයේ තිමිරිගස්සායේ හෙල්ත් ගාඩ් එක ඉදිරිපිට මේ ආකාරයෙන් පැවැත්වෙනවා මේ සාමකාමී විරෝධතාවයට සහභාගී වන්න මේ ඔබෙත් අපෙත් සියලු දෙනාගේම රට ආදරය අරගලයට ජය වේවා, ශ්‍රී ලංකාවට ජය වේවා.